Susantha Cybertech. එහෙමනම් යාළුවනේ සුසන්ත සයිබර්ටෙක් YouTube channel එක හා එකතු වෙලා ඉන්න ඔයාලා සියලු දෙනාටම සුබ දවසක් කියන ගමන් වෙනදා වගේම සුපුරුදු පරිදි අදත් මම අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා ඕගොල්ලන්ගේ තාක්ෂණ දැනුම වර්ධනය කරලීමේ අරමුණෙන්. මම හිතනවා මේ වීඩියෝ එක මුලින් ඉඳලා අවසාන වෙනකම් බැලුවොත් තියරිය වගේම ප්‍රැක්ටිකල් අවබෝධයක් ඔයාලට ලබා ගන්න පුළුවන් වෙයි. ඒ නිසා ස්කිප් නොකර මේ වීඩියෝ එක මුලින් ඉඳලා අවසාන වෙනකම් බලන මෙන් ඉල්ලන ගමන් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, comments කරන්න, යාළුවන්ට බලන්න, share කරන්නත් අමතක කරන්න එපා. එහෙමනම් අපි බලමු මොකක්ද මේ අද අපි කතා කරන්න යන මාතෘකාව කියලා. අද අපි කතා කරන්නේ PROTEUS තුල ඔබේම දාවන ආලෝක පරිපථයක් නිර්මාණය කිරීම. මම හිතනවා අද අපි කතා කරන වීඩියෝ එක ඔයාලට interesting වීඩියෝ එකක් බවට පත් වෙයි. එහෙමනම් අපි බලමු මේ සඳහා අවශ්‍ය components මොනවද කියලා. අපිට මේ සඳහා අවශ්‍ය වෙනවා 12 watt බැටරි එකක්. ඒ වගේම අපිට අවශ්‍ය වෙනවා 100 UF කැපැසිටර් එකක්. ඒ වගේම අපිට අවශ්‍ය වෙනවා LED blue color වලින් 10ක්. ඒ වගේම අපිට අවශ්‍ය වෙනවා NE555 Timer එකක්. ඒ වගේම අපිට අවශ්‍ය වෙනවා 4017 IC එකක්. ඒ වගේම අපිට අවශ්‍ය වෙනවා 100 ohm resistor එකක්. ඒ වගේම potential meter එකක්. මේ කියන components පාවිච්චි කරලා අද අපි කියන running light පරිපථය එහෙමත් නැත්නම් running light circuit එක අපි නිර්මාණය කරමු. ඒ වගේම මේ NE555 Timer එකයි 4017 කියන IC එක decoder counter එක අද අපිට ලොකු කාර්යයක් මේ project එක සඳහා සිද්ධ කරන බව අමතක කරන්න එපා. එතකොට අද අපි මේ කතා කරන කිසිම components එකක් අලුත් නැහැ අපිට. මගේ වීඩියෝ මුලින් ඉඳලා අවසාන වෙනකම් බැලුවොත් මේ හැම components එකකම internal diagram එක, ඒ වගේම pin configuration එක හැම දෙයක්ම මම කතා කරලා තියෙන්නේ. ඉතින් අද මම මතක් කරන්නම් මේ 555 timer එක අපි අද project එක සඳහා පාවිච්චි කරන්නේ astable oscillator කියන mode එකෙන්. ඒ වගේම 4017 IC එක common decoder counter එකක් විදිහට තමයි අපි පාවිච්චි කරන්නේ. ඒ වගේම 555 timer එකෙන් ලැබෙන මේ pulse signal මේ IC එකේ 4017 කියන IC එකේ input එකට එහෙම නැත්නම් clock input එකට ලබා දීලා ඒ ලැබෙන signal අනුව අපේ LED lights වල ක්‍රියාකාරීත්වය මොන විදිහටද සිද්ධ වෙන්නේ කියලා පෙන්වන්න ප්‍රැක්ටිකල් අවබෝධයක් ලබා දෙන්න තමයි හදන්නේ. එහෙමනම් අපි වැඩි කතා නැතුව අපි යමු PROTEUS software එකට මේ diagram එක සිද්ධ කළා ඒ වගේම simulate කළා මොන විදිහටද ක්‍රියාත්මක වෙන්නේ කියන එක. එහෙමනම් යාළුවනේ අපි ඇවිල්ලා ඉන්නේ PROTEUS software එකට. PROTEUS software එක ඔයාලා දන්නවා. මේ ගැන අපි කලින්ම කතා කරලා තිනවා. මේ software එක ඕගොල්ලන්ට 아무තු දෙයක් නෙමෙයි. එහෙමනම් අද අපි කිව්වා වගේම මේ P කියන icon එක select කරලා අද අපිට අවශ්‍ය components select කරගමු. අපේ project එකට අවශ්‍ය components පළවෙනි එක තමයි මේ වගේ අපේ 4017 IC එක අපිට අවශ්‍යයි. මේ විදිහට අපි select කරගෙන rotation එකත් අපිට අවශ්‍ය විදිහට change කරගෙන drag කරගමු. මෙන්න මේ විදිහට IC එක තියාගමු. ඒ වගේම අපිට අවශ්‍ය වෙනවා capacitor. එතකොට capacitor එකත් මේ විදිහටම අපිට ලේසි තැනකින් අපිට ඩිසයින් කරගන්න ඕනි. මොකද කනෙක්ෂන් අපි සිද්ධ කරන්න ඕනි නිසා සිමියුලේට් කරන්න ඕනි නිසා හොඳට මතක තියාගන්න අපි සිලෙක්ට් කරගන්න හැම කම්පොනන්ට්ස් එකකම ඉඩ අපිට අවශ්‍ය විදිහට තියාගන්න ඕනි. මොකද කනෙක්ෂන් කරගන්න. ඔන්න 355 time එකත් මේ විදිහටම සිලෙක්ට් කරගමු. මේ ආකාරයට 355 time එකත් අපි සිලෙක්ට් කරගෙන components අපිට අවශ්‍ය විදිහට rotation එක change කරගමු. අපිට අවශ්‍ය විදිහට drag කරගන්න පුළුවන්. ඒ හැම අවස්ථාවක්ම ඔයාලට තියෙනවා මේ software එක තුල. එතකොට අපි already select කරගෙන හමාරයි capacitor එක, ඒ වගේම 355 timer එක, ඒ වගේම 4017 කියන IC එක. එතකොට අපිට අවශ්‍යයි තව resistor අපිට අවශ්‍යයි. එතකොට මේ ආකාරයට අපි resistor select කරගමු. මේ විදිහට resistor එක select කරගෙන අපිට අවශ්‍ය පරිදි rotation එක change කරගමු. මොකද rotation අපි change කරන්නේ හැම වෙලාවෙම මතක තියාගන්න rotation වල ධන ඍණ අපි හැම වෙලාවෙම හිතන්න ඕනේ. capacitor එක ගත්තොත් capacitor එකේ ධන ඍණ ભેදයක් තියෙනවා. ඒ වගේම resistor එකේ නම් ප්‍රශ්නයක් නැහැ. හැබැයි අපි කරන components design වල අනුව අපිට අවශ්‍ය විදිහට ඒවා ස්ථානගත කරගන්න අමතක කරන්න එපා. නැත්නම් අපේ circuit එක ක්‍රියාත්මක වෙන්නේ නැහැ. මේ විදිහට potential meter එකත්
අපි තියාගමු. එතකොට පොටෙන්ෂියෝමීටර් එකත් අපි තියාගත්තා. දැන් අපිට අවශ්‍ය කම්පොනන්ට් තියාගෙන හමාරයි. දැන් අපිට අවශ්‍ය වෙනවා LED මේ ආකාරයට LED blue වලින් අපිට අවශ්‍ය මේ ආකාරයට අපි LEDත් මේ විදිහට අපි තියාගෙන පේ රොටේෂන් එක හැම වෙලාවෙම මේ විදිහටම මේ රොටේෂන් එක මාරු කරගන්න ඕනේ. ඔයගොල්ලෝ දන්නවා LED බල්බ් වලත් නෙගටිව් පොසිටිව් කියලා අග්‍ර දෙකක් තියෙන නිසා. ඉතින් ඒ ගැන හොඳට අපි අවධානයෙන් ඉන්න ඕනි. මේ විදිහට අපිට LED 10ක් අවශ්‍ය වෙනවා. අපි මේ LED 10 මේ විදිහට ස්ථානගත කරගමු. රොටේෂන් එක මේ ආකාරයට චේන්ජ් කරගෙන මේ විදිහට අපි ස්ථානගත කරගන්න ඕනි. ඒ වගේම මතක තියාගන්න මේ IC එකේ ඉඳලා කනෙක්ෂන් සිද්ධ කරන්න ඕනි නිසා මේ අපේ LED වලට අපි යම්කිසි දුරක් මේ LED ලයිට් වලත් එහෙමත් නැත්නම් මේ IC එකත් අතර LED ලයිටුත් IC එකත් අතර යම්කිසි දුරක් හැම වෙලාවෙම තියාගන්න වෙනවා. මොකද ප්‍රැක්ටිකල් අපි දන්නවා අපි කනෙක්ෂන් සිද්ධ කරනකොට අපිට යම්කිසි ඉඩක් අවශ්‍යයි මේ කනෙක්ෂන් සිද්ධ කරගන්න. ඉතින් මේ ආකාරයට අපි LED ලයිට් 5ක් ස්ථානගත කරගෙන හමාරයි. දැන් 6 වෙනි එකත් මේ ආකාරයටම අපි ස්ථානගත කරගමු. ඒ වගේම ඩ්‍රැග් කරගෙන ටිකක් ලං කරගෙන මේ විදිහට තියාගමු. 7 වෙනි ලයිට් එකත් LED ලයිට් එකත් මේ විදිහට තියාගෙන හමාරයි. දැන් 8 වෙනි එකත් මේ විදිහටම අපි ස්ථානගත කරගමු. 9 වෙනි එකත් මේ ආකාරයටම ස්ථානගත කරගමු. ඒ වගේම 10ත් 10 වෙනි එකත් අවසාන ලයිට් එකත් LED ලයිට් එකත් මේ විදිහට අපි ස්ථානගත කරගමු. හරි. එහෙමනම් දැන් ඔන්න බලන්න අපිට අවශ්‍ය කොම්පොනන්ට් සියල්ලම අපි සිලෙක්ට් කරගෙන අවසానයි. දැන් අපිට තියෙන්නේ මේ එකිනෙක අතර ඇති සම්බන්ධය සිද්ධ කරන්න. එහෙමනම් මතක තියාගන්න අපි මේ විදිහට අපේ කනෙක්ෂන් සිද්ධ කරගමු IC එකේ ඉඳලා ලයිට් වලට. මෙන්න මේ ආකාරයට අපේ කනෙක්ෂන් ටික අපි සිද්ධ කරගමු. 11 වෙනි පින් එක අපි 10 වෙනි ලයිට් එකටත් මේ ආකාරයට අපේ කනෙක්ෂන් සිද්ධ කරගන්න ඕනි. මම හිතනවා ඔයාලට මේ වෙනකොට මම කියලා දීපු කනෙක්ෂන් ටික කනෙක්ෂන් කරගන්න විදිහ, කම්පොනන්ට් තියාගන්න විදිහ පැහැදිලි වෙන්නේ නැති කියලා. එහෙමනම් දැන් අපි කරන්න තියෙන්නේ මේ විදිහට LED වලින් අවුට්පුට් එක මේ විදිහට අපි රෙසිස්ටර් එකට කනෙක්ට් කරගමු. දැන් මේ අවුට්පුට් මේ විදිහට කනෙක්ට් කරගමු. රෙසිස්ටර් ලයින් එකට කනෙක්ට් කරගත්තා. මයිනස් ලයින් එක හැම LED එකකම මේ විදිහට මයිනස් ලයින් එකට එහෙම නැත්නම් නෙගටිව් පාත් එකට කනෙක්ට් කරගමු. දැන් මම LED නෙගටිව් පාත් එක මේ විදිහට අපි කනෙක්ට් කරගෙන හමාරයි. දැන් අපි කරන්න තියෙන්නේ මේ රෙසිස්ටර් එකේ ඉඳලා 15 නම්බර් එකට IC එකේ 15 නම්බර් එකටත් ඒ වගේම 13 නම්බර් එකටත් ලූප් එකක් කරගමු. දැන් මෙතනින් මේ රෙසිස්ටර් එකේ ඉඳලා 15 නම්බර් පින් එකට යන පාත් එකේ මැදින් මේ විදිහට අපි කනෙක්ට් කරගමු අපේ කැපැසිටර් එක. දැන් කැපැසිටර් එක මේ විදිහට කනෙක්ට් කරගමු. ඒ වගේම අපි දැන් යමු ට්‍රිපල් පයි ටයිමර් එකට. ට්‍රිපල් පයි ටයිමර් එකේ අංක 3 පින් එක හැම වෙලාවෙම මතක තියාගන්න කනෙක්ට් වෙන්නේ මේ IC එකේ ක්ලොක් ඉන්පුට් පින් එකට. ඉතින් මේ ආකාරයට අපි කනෙක්ට් කරගත්තා. ඔයාලා හොඳටම මතක තියාගන්න මේ ට්‍රිපල් පයි ටයිමර් එක හරහා ලබා දෙන ෆල්ස් සිග්නල් මේ ක්ලොක් ඉන්පුට් එකට ආවම මේ IC එකේ විශේෂත්වය තමයි මේකට ලැබෙන පල්ස් සිග්නල් මේ IC එකට ලැබුණු විගසම මොකද්ද වෙන්නේ? මේ IC එකේ තියෙන ඉන්පුට් වගේම අවුට්පුට් පින්ස් ටර්න් ඔන් වෙනවා. ඒ ටර්න් ඔන් වෙන්නේ කොහොමද? එක පිළිවෙලකට. එතකොට ඔයාලා මතක තියාගන්න මේ ට්‍රිපල් පයි ටයිමර් එකේ
ලබා දෙන පල්ස් සිග්නල් මේ පින් එක මේ 3 පින් එකෙන් අවුට් වෙලා මේ අපි ලබා දෙන්නේ 4017 කියන IC එකේ ක්ලොක් ඉන්පුට් පින් එකට. ඕකේ. ක්ලොක් ඉන්පුට් පින් එකට තමයි අපි මේ සිග්නල් එක ලබා දෙන්නේ. මේ සිග්නල් එක ලබා දුන්න ගමන් මොකක්ද වෙන්නේ? මෙයාට මේ පල්ස් සිග්නල් ලැබුණ ගමන්ම මේ IC එකේ විශේෂත්වය තමයි මේකේ තියෙන සියලුම ඉන්පුට් වගේම අවුට්පුට්ස් මොකක්ද වෙන්නේ? ටර්න් ඔන් වෙනවා. ඒ ටර්න් ඔන් වෙන්නේ කොහොමද? එක අනුපිළිවෙලකට. ඉතින් ඒ සිද්ධ වෙන අනුපිළිවෙල යොදාගෙන තමයි මේ අපි කලින් කතා කරා වගේම රනින් ලයිට් ප්‍රොජෙක්ට් එකක් නිර්මාණය කරන්නේ. ඉතින් මං හිතනවා ඔයාලට පැහැදිලි වෙන්නේ නැති කියලා. දැන් අපේ කනෙක්ෂන් එක සිද්ධ කරගෙන හමාරයි. දැන් අපි යමු 555 ටයිමර් එකට ආපහු 555 ටයිමර් එකෙත් මේ 8 පින් එකේ ඉඳලා 4ට අපි මේ වගේ ලූප් එකක් හදාගමු. ඒ වගේම මේ VCC පින් එක අපි 8 පින් එක කියලා කියන්නේ. දැන් අපි එහෙම ලූප් එකක් හදාගෙන අවසానයි. ඒ වගේම මේක ග්‍රවුන්ඩ් එකට අපි කනෙක්ට් කරන්න ඕනි. ඒකට කැපැසිටර් එකට කලින් අපි මේ විදිහට කනෙක්ට් කරගමු. ඊට පස්සේ අපිට කරන්න තියෙන දේ තමයි කැපැසිටර් එකෙන් යන අවුට්පුට් එක මේ විදිහට අපි මේ විදිහට අපි ට්‍රිගර් පින් එකට කනෙක්ට් කරගමු. ඊට පස්සේ අපි මෙතනින් මේ අංක 6 පින් එක අපි මොකක්ද කරන්නේ? threshold පින් එක මේ විදිහට අපි කනෙක්ට් කරගන්නවා. මොකටද? අපේ පොටෙන්ෂියල් මීටර් එකට. මොකද මැනුවලි අපිට මෙහි රේන්ජ් එක වෙනස් කරගන්න අවශ්‍ය නිසා. ඊට පස්සේ අපි මේ වගේ කනෙක්ෂන් කරගමු. දැන් අපි අපේ 555 ටයිමර් එක කනෙක්ෂන් කරගෙන හමාරයි. දැන් අපිට අවශ්‍ය වෙනවා ග්‍රවුන්ඩ් සප්ලයි එක. මේ ග්‍රවුන්ඩ් එක. එතකොට අපි මේ විදිහට ග්‍රවුන්ඩ් සිලෙක්ට් කරගෙන මේ ආකාරයට තියාගමු. දැන් ග්‍රවුන්ඩ් එකත් මේ විදිහට අපි කනෙක්ට් කරගමු. ඔයාලට මම හිතනවා පැහැදිලි ඇති කියලා. ඒ වගේම දැන් තමයි අපි අපේ සර්කිට් එක අපි සම්පූර්ණ කරගෙන හමාරයි. අපි වඩා වැදගත් දෙයක් සිද්ධ කරන්න ඕනි. දැන් අපිට අවශ්‍ය පරිදි මේ කොම්පොනන්ට්ස් වල මේ විදිහට ඩබල් ක්ලික් කරලා අපිට අවශ්‍ය පරිදි අපේ කොම්පොනන්ට්ස් වල වැලියු එක චේන්ජ් කරගන්න ඕනි. දැන් අපිට අවශ්‍ය වෙනවා මෙතන 100 ඕම් රෙසිස්ටර් එකක්. දැන් අපි මේ විදිහට වෙන වැලියු එක චේන්ජ් කරගමු. ඒ වගේම පොටෙන්ෂියල් මීටර් එක අමතක කරන්න එපා. මේ ආකාරයට පොටෙන්ෂියල් මීටර් එක මත ක්ලික් කරලා අපි 10 කිලෝ ඕම්ස් වලට කන්වර්ට් කරගමු. ඊට පස්සේ අපිට කැපැසිටර් එක අමතක කරන්න එපා. මේ කැපැසිටර් එක වුණත් අපිට අවශ්‍ය පරිදි චේන්ජ් කරගන්න ඕනි. එතකොට මෙන්න මේ ආකාරයට අපි කැපැසිටර් එකත් චේන්ජ් කරගමු 100 UF වලට. එතකොට කැපැසිටර් එකත් හරි. දැන් අපිට අවශ්‍ය කම්පොනන්ට්ස් ඒ කියන්නේ කම්පොනන්ට්ස් තුන ඉම්පෝටන්ට් කම්පොනන්ට්ස් තුන අපිට අවශ්‍ය විදිහට අපේ වැලියු එක චේන්ජ් කරගෙන හමාරයි. දැන් අපි ඉන්පුට් සප්ලයි එක දෙන්න ඕනි. මේ ආකාරයට අපි ඉන්පුට් සප්ලයි එකක් ලබා දෙමු. මතක තියාගන්න 555 ටයිමර් එකේ VCC අග්‍රේට තමයි මේ අපි VCC අග්‍රයත් රීසෙට් පින් එකටත් තමයි අපි මේ සප්ලයි එක දෙන්නේ. අපි ඩබල් ක්ලික් කරලා අපි දෙන වෝල්ටේජ් එක මේ විදිහට DC 12 වොට් එකක් දෙන්නේ. අපි කතා කරා වගේම අපි ඒක ඕකේ කරගමු. දැන් අපිට අවශ්‍ය විදිහට අපේ කොම්පොනන්ට් සියල්ලම කනෙක්ට් කරගෙන හමාරයි. මතක තියාගන්න පොටෙන්ෂියල් මීටර් එකේ ඉඳලා මේ කනෙක්ෂන් එක අපි සිද්ධ කරගන්න ඕනේ අපේ පල්ස් සිග්නල් වල රේන්ජ් එක මැනුවල් වෙනස් කර ගැනීම සඳහා. ඉතින් එහෙමනම් ඔයාලට මම හිතනවා පැහැදිලි ඇති, ක්ලියර් ඇති අපේ සර්කිට් එක පිළිබඳව අද අපි හදාගත්ත පරිපථය පිළිබඳව. එහෙමනම් අපි බලමු මේක මේ අපි හදාගත්ත අපි විසින් නිර්මාණය කරගත්ත අපේ රනින් ලයිට් පරිපථය සිමියුලේට් කරලා කොහොමද අපි කතා කරගත්ත ආකාරයටම මෙහි ක්‍රියාකාරීත්වය සිද්ධ වෙනවද නැද්ද කියලා. එහෙමනම් ඔන්න මම සිමියුලේට් කරනවා. බලන්න අපේ පරිපථය මනාව ක්‍රියාත්මක වෙනවා. ඔයාලට පැහැදිලි ඇති මේ ලයිට් එක මොන විදිහටද රන් වෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. දැන් ඔයාලගේ ඇහැට පේන ආකාරයට තමයි මේ ලයිට් එකේ චේන්ජ් එක ඔයාලට පැහැදිලිවම බලා ගන්න පුළුවන් දැන්. එතකොට ඔයාලට තේරුණා මම කිව්වා මේ IC එකේ විශේෂත්වය තමයි මේ පල්ස් සිග්නල් ආවම මෙහි හැම පින් එකක්ම මොනවද වෙන්නේ ඔන් වෙනවා. හැබැයි ඒ ඔන් වෙන්නේ
පිළිවෙලින් පිළිවෙලට. මෙන්න මේක තමයි පිළිවෙල. ඉතින් අපි බලමු මේකට ලබා දෙන සිග්නල් වැඩි කරලා මොන විදිහටද මේ අපේ ලයිට් වල ස්පීඩ් එක එහෙම නැත්නම් මේ ඔන් වෙන පිළිවෙලේ ස්පීඩ් එක සිද්ධ වෙන්නේ කියන එක. මම හිතනවා ඔයාලට පැහැදිලිව බලා ගන්න පුළුවන් වෙයි. දැන් ස්පීඩ් එක වැඩි වෙනවා. බලන්න. එහෙමනම් යාළුවනේ මේ පොටෙන්ෂියල් මීටර් එක හරහා අපිට මේ ලයිට් වල ස්පීඩ් එක කන්ට්‍රෝල් කරගැනීමේ හැකියාවක් තියෙනවා. බලන්න. දැන් ඔන්න ස්ලෝ. දැන් නෝමල් අපිට මේ ස්පීඩ් එක වැඩි කරගන්න ඕන මේ පොටෙන්ෂියල් මීටර් එක හරහා අපිට සිග්නල් ලබා දීමේ තීම වැඩි කරලා ඒ අනුව අපිට අපේ ලයිට් වල ක්‍රියාකාරීත්වය වේගවත් කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට අද මම කියලා දුන්න මේ ප්‍රොජෙක්ට් එක හරහා වටිනා දැනුමක් ලැබෙන්න ඇති කියලා. ඒ වගේම මේ වෙනකන් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න. මේ වගේම වටිනා තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙන බලාපොරොත්තුෙන් අදට ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.